මෙම දැන්වීම ඇති පරිදි මේ පුද්ගලයා මේ වන විට අපචාර අනාචාර කටයුතු අකටයුතුකම් මත්ද්‍රව්‍ය ව්‍යාපාර ස්ත්‍රී දූෂණ සිරාවටම පැහැර ගැනීම ඉලීගල් අම්මට සිරි වැනි බොහෝ අපරාධයන්ට වගකිව යුතු පුද්ගලයෙකි. බොහෝ ඝාතන රැසකටද සැකකරු මෙම පුද්ගලයා ජාත්‍යන්තර අධිකරණයේ රතු ලැයිස්තුවේ සිටින අපරාධකරුවෙකු වන හෙක්ටර් විලියම් මින්දුල බාධිකරණය නම් පුද්ගලයා විය. මේ පුද්ගලයා අල්ලා තියෙන ජාත්‍යන්තර අධිකරණ මහජන සහාය පතන අල්ලා දෙන තැනැත්තාට ඩොලර් 10,000ක මුදල් ත්‍යාගයක් හිමි නොවේ. මෙම දැන්වීම හැකි සෑම තැනකම ප්‍රචාරණය කරන මොහු අල්ලා ගැනීම ශ්‍රී ලාංකිකයෙකු ලෙසත් අප දායකයෝ මතු ළමා පරපුර යහපත් අනාගතයක් ගොඩනගන තානේ. මෙන්න මොක මොකේ කොටා. ආ ගොල්ලෝ අපි මේ චූදිතයටම දෙමු ආ. මූ කණ්ණාඩි දෙකත් ගැලෙව්වා. ඒ අසල හොඳ කොල්ලෙකුට එහෙම කරන්න එපා. හොඳ හොඳ ළමයෙක්ු. හරි. අද ඔය උපන්දිනයක් වද නෑනේ? නෑ නේද? කවුද ඒ වැඩේ කරේ? අතිජාත මිත්‍රයෙක් හරි. ලියන්න.